No sir. මේ මහත්තයා රෑ වෙලා මේ කොහෙද යන්නේ? ලයිසන් එක ගන්න බලන්න. ID එකත් ගන්න. ලයිසන් නෑ. රාලාමි. මෙයාව අත්අඩංගුවට ගන්න. දැන් තව උන් දන්නවද මං කවුද කියලා? හා? මට විනාඩියක් දෙන්න හරි. විනාඩියක් දෙන්න. හෙලෝ. ආ මේ මොකෝ වෙන්නේ? නෑ බං මේ පොඩි කේස් එකක්. උඹට එන්න පුළුවන්ද? මේ කිඹිස්ස බෝක්කු ළඟට වරෙන් ඈ. තප්පරයක් දෙන්න. අර එනවා. හරි. විනාඩියක් දෙන්න. බලන් ඉන්නකෝ. මොකද වෙන්නේ කියලා. මට මේ මගේ ලයිසන් එක මගෙන් ඉල්ලන්න. මං හිතන්නේ ඩයලොග් දැන්ටමත් ඇවිල්ලා. ආ? මං දැන් වාහනේ දැන් පාක් කරා. දැන් බහි. ආ. මේ මොකෝ මචං සීන් එක? සර්. මුටත් ලයිසන් නෑ සර්. අපි දෙන්නටම නෑ. ඉක්මනටම තොගේ අවසානය ලං වේවා කියලා තමයි මම ප්‍රාර්ථනා කරන්නේ.